ඔබතුමන් මේ රටේ ප්‍රධාන පුරවැසිය ලෙස නැවත මේ විහාරස්ථානයේ මේ චෛත්‍යයේ කොත බලදවන්නට ඔබතුමන් මෙතෙන්ට පැමිණෙන්නට වාසනාව භාග්‍ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින්. ගෞරවනීය ස්තුතිය ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ එක්සත් සංවිධානයේ නීතිඥ.